කිව්වත් වගේ දෙවෝ මේ බයෙන් හිටියා වගේම සිද්ධ වෙන දේ දැන් හිතා ගන්න බෑ. අනිවාර්යයෙන්ම දෙවෝ මේ හිතුව දේ හරි. ඒ කියන්නේ ආනන්ද මාමට ආනන්ද මාමගේ යාළුවා කෝල් කරලා කියනවා දෙවමිලා හම්බ වුණා කියලා. එතකොට කුමාරත් සිද්ධ වෙන්නේ ආනන්ද මාමට හිතා ගන්න බෑ. ආනන්ද මාම කියනවා අවන්තත් එක තිබ්බ සම්බන්ධ නවත්තලා දැන් ගොඩක් කල් කියලා. එතකොට ආනන්ද මාමගේ සැකේ ස්ථීරවම හරියනවා. එතකොට දෙවුට මොකද වෙන්නේ? දෙවුටිරෙමිට අනිවාර්යයෙන්ම මේ පාර හොඳට බැනුම් අහගන්න සිද්ධ වෙනවා. ඒ වගේම ගුටි කන්න සිද්ධ වෙනවා. ඉතින් ආනන්ද මාමා මග රැකගෙනම ඉඳී දෙවුමී එනකන්. එතකොට අනිවාර්යයෙන්ම අවන්තව දකින්නවා. එතකොට කුමාරත් සිද්ධ වෙන්නේ වැඩේ ආසාවෙන් ගියේ අවන්තත් එක්ක ලස්සන ගමනක්. ඒ වුණාට අවසානෙට ඒක එන් කරන්න වෙන්නේ කඳුලකින් කියන්න පුළුවන්. ඉතින් යාළුවනේ අද තමා හොඳම කොටස තියෙන්නේ. අනිවාර්යයෙන්ම දෙවෙනි ඉනිම බලන්න.